Hi guys, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශයත් එක්ක. ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන්නේ සුපිරි වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් අද ඔයාලට පෙන්වන්නේ Midjourney වගේ තවත් AI එකක්. ඉතින් මේ AI එකේ තියෙන විශේෂත්වය තමයි මේක totally free අපිට use කරන්න පුළුවන් වෙන එක. ඔයා මේ වෙනකොටත් Midjourney AI එක use කරා නම් ඔයා දන්නවා ඒකේ අපිට limited images ප්‍රමාණයක් තමයි generate කරගන්න පුළුවන්කම දීලා තියෙන්නේ. හැබැයි මේ AI එක use කරලා අපිට unlimited images free generate කරගන්න පුළුවන්. ඒ වගේම Midjourney එකේ වගේ quality එකම images generate කරගන්න පුළුවන් වගේම Midjourney එකේ නැති සමහර features උත් මේ image generate කරන එකේ තියෙනවා. ඉතින් මේ image generate කරන්නේ මොකෙන්ද කියලා ඔයාලට කියන්න කලින් මම මතක් කරනවා අපේ YouTube channel එකට තාමත් ඔයා අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන notification bell icon එක click කරලා notification all දාගන්නත් අමතක කරන්න එපා. එහෙම කරොත් අපේ channel එකට අලුතෙන් වීඩියෝ එකක් දැම්මම ඔයාට notification එකකින් ඒක දැනගන්න පුළුවන් වෙනවා. හරි. එහෙමනම් අපි යමු මොකද්ද මේ අලුත් AI එක කියලා බලන්න. හරි. මේ තියෙන්නේ මම අද කතා කරන AI එක. ඉතින් මේකේ web එක තමයි මේ තියෙන්නේ. ඔයාට මේ web එකේ නම හොයාගන්න පුළුවන් Google එකට ගිහිල්ලා BlueWillow AI කියලා search කරොත්. ඔයා BlueWillow AI කියලා search කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට search result එකක් එනවා. ඉතින් මේ search result එක click කරාම ඔයාව අරන් යන්නේ මෙන්න මේ web එකට. මේ web එකෙන් පුළුවන්කම තියෙනවා මෙතන join button එක හරි මේක scroll කරාම එන මේ join button එක හරි click කරලා Discord server එකට join වෙන්න. ඔයා mobile එකෙන් නම් මේ web එකට ආවේ ඔයාට ඒකෙනෙත් පුළුවන්කම තියෙනවා මේ විදිහට join button එක click කරලා join වෙන්න. හරි. ඔයා Discord server එකට join වුණාම ඔයාට මෙන්න මේ වගේ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා mobile එකෙන් ආවත් ඔයා join වෙන්නේ මෙන්න මේ Discord server එකටම තමයි. මේ Discord server එකේ අපිට බලා ගන්න පුළුවන් Rocky කියලා මේ විදිහට channels කිහිපයක් හදලා තියෙනවා. ඔයා මේ එක channel එකකට එන්න ඕනි මුලින්ම. දැන් මම ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ channel එකට. මේ channel එකට ආවට පස්සේ කට්ටිය generate කරලා තියෙන images අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට අලුතෙන් image එකක් generate කරගන්න අවශ්‍ය නම් අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් prompt එක add කරන එක. අපිට අවශ්‍ය prompt එක ගහන්න කලින් මෙතන අපිට මෙන්න මේ mark එක ගහන්න වෙනවා. ඒක ගහලා ඉවරලා imagine කියන එක click කරගන්න. ඊට පස්සේ මෙතන prompt කියලා අපිට බලා ගන්න පුළුවන් හරියට Midjourney එකේ තිබ්බා වගේම. මෙතනින් අපිට අවශ්‍ය prompt එක අපි දෙන්න ඕනි. ඉතින් ඔයා දෙන prompt එක අනුව තමයි ඔයාට හොඳ image එකක් generate කරලා දෙන්නේ. ඉතින් ඔයාට AI එකෙන් දෙන image එක perfect මදි නම් ඒක ඔයාගේ prompt එකේ ගැටලුවක් මිස AI එකේ ගැටලුවක් නම් නෙවෙයි. ඉතින් ඔයාට සුපිරි AI එකෙන් image එක generate කරගන්න ඕන නම් සුපිරි prompt එකක් දෙන්න අවශ්‍ය වෙනවා. හරි. මම මේ විදිහට දැන් prompt එක දෙන්නම්. ඉතින් මෙතනට දෙන prompt එක ඔයාගේ mobile phone එකෙන් දෙන්නත් තියෙන්නේ මේ step ටිකනම තමයි. මේ step ටික follow කරලා මේ විදිහට prompt එක ඇතුළත් කරන්න. දැන් මම මෙතනට Midjourney එකේ ඇතුළත් කරපු prompt එකක්ම තමයි ඇතුළත් කරගෙන තියෙන්නේ. මට දැන් මෙතනින් පුළුවන් මේ prompt එක enter කරලා අපේ result එක මොන වගේද කියලා බලා ගන්න. අපි දාපු prompt එකට අදාළ image එක generate වෙනකන් අපි අනිත් කට්ටිය හදලා තියෙන images මොන වගේද කියලා බලාගෙන යමු. මෙන්න මේ වගේ images අපිට බලුවම පේනවා කොච්චර detail ඇතුව මේකේ images generate කරලා දෙනවද කියලා. හරි. මේ තියෙන්නේ මගේ prompt එකට අදාළ මෙයා මුලින්ම generate කරලා දුන්නේ image එක. ඉතින් අපේ මේකේ variation එකකින් එකට ගිහිල්ලා අපිට තවත් සුපිරි images මේකෙන් generate කරගන්න පුළුවන්. හරි. මම තවත් prompt එකක් මේකෙදි try කරලා පෙන්නන්නම්. හරි. මම කලින් විදිහට මෙතනින් slash mark එක ගහලා imagine කියන එක click කරගන්නවා. ඊට පස්සේ මෙතන මගේ අලුත් prompt එක දීලා enter කරගන්නවා. හරි. දැන් prompt එක submit වෙලා තියෙන්නේ. ටික වෙලාවක් යනවා මේකේ process එක වෙලා image එක generate කරගන්න. ඉතින් ඔයාගේ prompt එක add වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ message එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. මම දුන්න prompt එකට අදාළ මට generate කරලා දුන්න image එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ අපිට images වල variation අරන් බලන්න පුළුවන්. අපි එකක් try කරලා බලමු. මට මේකෙන් හොඳයි කියලා හිතෙනවා මෙන්න මේ පළවෙනි image එක. මම මේකේ V1 කියන එක click කරනවා. ඒ කියන්නේ පළවෙනි එකේ තවත් variation එකක් තමයි මම ඉල්ලන්නේ. ඒ වගේම තමයි එතන තිබ්බ images වලින් මේ V1 එකට අදාළව select කරපු image එක හොඳ නිසා මම ඒක download කරගන්න ගන්නවා. ඒකට මම U1 කියන එකත් click කරගන්නවා.
හරි මේ U1 කියන එක ක්ලික් කරාට පස්සේ අපිට ඉමේජ් එක එන්නේ මේ විදිහට. ඉතින් අපිට මේ ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය නම් මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට ඉමේජ් එක පොප් අප් වෙලා එනවා. මේක රයිට් ක්ලික් කරලා මෙතනින් save image as කියන එක ක්ලික් කරලා ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් අපිට අවශ්‍ය ලොකේෂන් එකට. හරි ඒ අතරේ අපි variation ඉල්ලපු image එකක් generate වෙනවා ඇති. මේ තියෙන්නේ ඒකේ variation ගත්ත එක. ඉතින් මේකෙත් හොඳ image එකකට කියලා තියෙන එකට මට පේන්නේ 4 වෙනි එක. ඉතින් ඒකට U4 කියන එක මම ක්ලික් කරනවා. ඉතින් මේකදී ඔයා දෙන prompt එකට අදාළ තමයි සුපිරි images ඔයාට generate කරලා දෙන්නේ. මේ මගේ prompt එකටම ගත්ත image එකක්. ඒක තව කෙනෙක් එයා වෙන variation එකකින් ඉල්ලලා තියෙනවා. ඒක තමයි මේ නැවත ඇවිත් පෙන්නන්නේ. ඉතින් මේකත් හොඳයි වගේ ඒකත් මම download කරගන්නවා. හරි මේ තියෙන්නේ මගේ final result එකට ආපු image එක. ඒකත් මම මෙතනින් ගිහිල්ලා save කරගන්නවා. හරි මේ වෙනකොට මම images 3ක් මෙතනින් generate කරගත්තා. ඒ වගේම තමයි අපිට මෙතනින් බලා ගන්න පුළුවන් කලින් කට්ටිය generate කරපු සුපිරි images. ඉතින් මේ වගේ මේ prompt අපිට copy කරලා ගන්නත් පුළුවන් මෙතනින් prompt එක පෙන්නනවා. ඒක බලාගෙන අපිට වෙනත් prompt එකක් හදා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේකෙදි අපි Midjourney එකේ කරා වගේම URL එකක් දාලත් image එකක් generate කරගන්න පුළුවන්කම තියෙනවා. මේ තියෙන්නේ ඒ වගේ කට්ටිය generate කරගත්තු images. හරිම simple විදිහට මේක images generate කරගන්න පුළුවන් මේ විදිහට prompt එකක් දීලා. හරි අපි දැන් මේකේ final result එක බලමු කොහොමද අපි generate කරපු images ටික හැදිලා තියෙන්නේ කියලා. මේ තියෙන්නේ මම generate කරගත්තු images. ඔය විදිහට තමයි මේ AI එකකින් images generate කරලා දෙන්නේ. මම තවත් සුපිරි images ටිකක් generate කරලා මේ වීඩියෝ එකේ අවසානයේට එකතු කරලා තියන්න. එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් අද වීඩියෝ එකකින් සමුගන්නවා. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා තියාගන්න කියලා නැවතත් මතක් කරන ගමන් අද වීඩියෝ එකකින් සමුගන්නවා.